හෝතිකෝසෝ භික්ඛවේ සමියෝ යං කදාචි කරහචි දීඝස්ස අද්දුනෝ අච්චයේන තස්ස මහා නිරයස්ස පුරත්තිමන් වාරං අවාපූරියති. මේ විදිහට බොහෝ කාලයකගේ ඇවෑමෙන් කිසියම් වූ කලයක මේ නැගෙනහිර දොරටුව විවෘත වෙනවා. සෝතත්ත සීඝේන ජවේන ධාවති. එයා වේගයෙන් ඒ දෙසට දුවගෙන යනවා. තස්ස සීඝේන ජවේන ධාවතෝ ජවින් පිඩයිහති චම්මම් පිඩයිහති මන්සම් පිඩයිහති නහාරුම් පිඩයිහති. ඒ විදිහට සීඝ්‍රයෙන් බොහොම ජවයෙන් නේද? ඉතින් හරි සතුටු වෙන මෙච්චර පිච්චි ඉද්දි අර විදිහට දොරක් ඇරලා තියෙනවා දැක්කම ඉතින් දුවනවා. හැබැයි දුවද්දි කොනක ඉඳන් සීවිය සම මස් නහර ඇට ඒ සේරම ටික පිච්චි යනවා කියන. එහෙම වෙලා දැන් අර කලින් කතාවලදී මොකද කිව්වේ? උඩ හැමතැන තිබ අතනන් ద్వාරං පිතිහියති නේද? එයා බොහෝ කාලයක් ගෙවනවා. හැබැයි අවසානයේදී මොකද වෙන්නේ? ඒ දොරෙන් එළියට පැන ගන්න පුළුවන් වෙනවද? බෑ නේද? අර නැගෙනහිර දොරට බටහිර දොරට මේ විදිහට ඇරලා තියෙනවා දැකලා ඒ දෙසට දුවගෙන යද්දී ලං වෙද්දි හරි ඈත තියාදරි කොහොම හරි එයාට එළියට යන්න වෙන්නේ නැහැ. දොර වැහෙනවා. ආන්ගේ අතරතුර තමයි දකින්නේ ආයේ තවත් දොරක් ඇරලා තියෙනවා. ඉතින් මෙයා මොකද කරන්නේ? හතර වටේ දුව ඉන්න ඇතිනේ දුව විදියට. කාලෙන් කාලට. ඒ දොරටු ඇරනවා කියන එකත් මේ හැමදාම වෙන එකක් නෙමෙයි මේ. දීගස්ස අද්දුනෝ වච්චේන බොහෝ දීර්ඝ කාලයකට වතාවක් වෙන්නේ. ආන් එහෙම වුණහම අන්තිම ඡේදේ අන්තිමට කියන්නේ සෝ තේන ద్వාරේන නික්ඛමති. ඒ පුද්ගලයා ඒ ద్వාරයෙන් එළියට නික්මෙනවා. නේ. නැගෙනහිර ద్వාරයේ විවෘත වෙලා අර විදිහට පිච්චි ඉඳලා අවසානයේදී එක් මොහොතක් එනවා. එයා නැගෙනහිර දොරටුවෙන් නික්මෙනවා. නේද? ඊට පස්සේ 394 පිටි. එතන ඉඳන් අපි කියමු තස්සකෝපන වික්ඛවේ මහා නිරයස සමනන්තරා සහිතනේ මහන්තෝ ගූත නිරයෝ සෝ තත්ත පපතති තස්මින් කෝපන වික්ඛවේ ගූත නිරේ සුචිමුඛා පාන චවින් චින්දන්ති චවින් චෙත්වා චම්මං චින්දන්ති චම්මං චෙත්වා මංසං චින්දන්ති මංසං චෙත්වා නහාරුන් චින්දන්ති නහාරුන් චෙත්වා අට්ඨින් චින්දන්ති අට්ඨින් චෙත්වා අට්ඨි මිඤ්ඤං කාදන්ති සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදියති නචතාව කාලං කරෝති යාව නතම් පාපං කම්ම යන්ති හෝති. මේ වචන ටික මෙහෙම වෙන තරක් මතකද? චවින් චෙත්වා චම්මං චින්දති චම්මං චෙත්වා මන්සං චින්දන්ති. සුද්ධෝදන රත්තුමා ගිහින් බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලන්නේ වරයක් ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අවසර නැතුව අම්මලා තාත්තලාගෙන් ළමයා මහාන කරන්න එපා. ඇයි හේතුව? ස්වාමීනි මේ දරුසෙනෙහස කියන එක අම්මකෙකු තාත්තකෙකුගේ චවින් චෙත්වා චම්මං චින්දති. සීයේ සිඳගෙන සම දක්වා යනවා. සම සිඳගෙන මස් දක්වා. ඒකනේ කියන්නේ අපි කියන්නේ කතාවට නේද? ඇටලිය මස් නහර දක්වා මේ අම්ම කෙනෙකුගේ ආදරේ තියෙනවා කියලා දරා ගන්නට බෑ. ඒකින්ද අවසරයක් නැතුව මහාන කරන්නට එපා කියලා වරයක් ඉල්ල ගන්නවා. ඉතින් ඒ වරේ හම්බ වෙනවා. හරි. තස්ස කෝපන භික්ඛවේ මහා නිරයස භික්ඛවේ මහණෙනි ඒ මහා නිරයේ සමනන්තරා කියන්නේ නේද? අනන්තර සමනන්තර ප්‍රත්‍ය ගැන කතා කරද්දිත් කියන්නේ අතරක් පිටවන්නේ නැතුව ඒත් හා සමගම ඊළඟට සහිතමේව මහන්තෝ ගූත නිරයෝ මහත්තු අසූචි නිරයක් තියෙනවා ගූත නරකය. සෝ තත්ත පපතති. ඒ පුද්ගලයා ඒ නිර්සත්‍ය එතනට ඇදගෙන වැටෙනවා. තස්මින් කෝපන භික්ඛවේ ගූත නිරයේ මහණෙනි තස්මින් ගූත නිරේ ඒ කියන ගූත නිරයෙහි සූචි මුඛ සූචි කියන්නේ මොකේද? මතක තියාගන්න. සුචි අසුචි. සුචි කියන්නේ පිරිසුදු, අසුචි කියන්නේ අපිරිසුදු නේද? ඊට පස්සේ සූචි කියන්නේ ඉන්දිකට් නේද?
ඔන්න ඕක අර මේ ප්‍රාතිමෝක්ෂ ශික්ෂාපදයක් උදසද්දී මොකද්ද? ඒ ශික්ෂාපදයක් එනවා. සූචි. මට ශික්ෂාපද එකපාරට මතක් වෙන්නේ නැහැ. ඉතින් එතනදී මේ සුචි කියලා එහෙම කිව්වොත් එහෙම කියන්නේ සම්පූර්ණ වෙන අර්ථයක්. සූචි නේද? සූචි. සෝ තත්ත එහෙම විදිහට කියනවා. සූචි මුඛා පානා චහමින් චින්දන්ති. සූචි මුඛා අන්න ඉන්දිකටු තුඩක් වගේ මුඛයක් තියෙන මේගොල්ලෝ පානා යම් ප්‍රාණීහු ඉන්නවා. එයාලා චවින් චින්දන්ති. සිවිය සිඳිනවා. චවින්චෙත්වා චම්මං චින්දන්ති. සිවිය සිඳලා සම සිඳිනවා. සම සිඳිලා මස් සිඳිනවා. මස් සිඳගෙන නහර සිඳිනවා. නහර සිඳගෙන අට්ඨින් චින්දන්ති. ඇට දක්වාම සිඳිනවා. ඇටත් සිඳගෙන අට්ඨි මිඤ්ඤං චින්දන්ති නේද? අර ඇට ඇතුලේ මොනවද අර අස්තිය ඇතුලේ මොනවද තියෙන්නේ? ඇට මිදුළු අපි කියන්නේ අස්තිය ඇතුලේ තියෙන එකද? ඔව් අස්තිය දෙකට බැලුවොත් තමයි ඇතුලේ ආන්ගේ තියෙන එක. අර මේ බඩලක් වගේ දෙයක් තියෙන ඇතුලේ නේ. ඔව් එහෙම මොකක් මුලක් ඔය නිකන් කුමක් නිකන් ඒක යුෂ ගතියක් කොහමද තියෙන්නේ නේද? මේකල මේ විදිහට මේ ඇතුළට කාගෙන යන ඕක ඇතුළේ තියෙන මොකක් හරි මේ අට්ටි මිඤ්ඤා කියන්නේ අට්ටි මිඤ්ඤා. මෙතන තියෙන මේ ජොයින්ට් එකේ තියෙන ටික නෙවෙයි නේද? මේ එහෙම නෑ ටික නෙවෙයි. ඒවට මොනවද කියන්නේ? ඒ ටිකටම නෙමෙයි. අර විදිහට මේ ඇට මිදුළු ඔකට කියන වචන මට හරියට මතක් වෙනවා. ඇට මිදුළු කියන එකේ තියෙන්නේ අර අර්ථතරම තමයි නේද? ඇටේ ඇතුලේ තියෙන ඇටේ ඇතුලේ තියෙන. ඔව්. සාරය. ඒ ඇටේ තිල් කරගෙන යනවා කියන එකනේ. ඔව්. මම ඒ සංදි වල තියෙන ඒ පොඩි සිංහල වචනයක් තියෙනවා ඔකට. අට්ඨිමිඤ්ඤං චින්දන්ති. සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදති. ඉතින් ඒ නිර්සත්‍ය මහත් වූ දුකක් ඒකින්ද මිදෙනවා. නචතාව කාලං කරෝති යාවනතං පාපං කම්මං ව්‍යන්ති හොති. යම්තාක් යාගේ අකුසල කර්මය අවසන් වෙන්නේ නැද්ද? ඒතාක් යා න කාලං කරෝති. මැරෙන්නේ නැහැ කියනවා නේද? මැරෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ටීකාවේ තියෙනවා අතරින් පතර මේ අටුවාවේ නැති සමහර හරි කාරණා විශේෂ කාරණා. ඊට පස්සේ කියනවා ගෝත නිර්යාස සම කියන්න තුනස් දැන් තේරෙන්නේ ඔව් අස්සකෝපන බික්කේ ගෝතනියස්ස සමන්තරා සහිතමේව මහන්තෝ කුක්කුල නිරයෝ සෝතස්ස පපතති සෝ තත්ත දුක්ඛා පිප්පා කටුකා වේදනා වේදේති නච තාව කාලං කරෝති යාවන කං පාපං කම්මං ව්‍යන්ති හෝති. තස්සකෝපන බික්කවේ කුක්කුල නිරයස්ස සමනන්තරා සහිතමේව මහන්තං සිම්බලි වනං උද්දං යෝජන මුග්ගතං සෝල සංගුල කණ්ඨකං ආදිත්තං සම්පජ්ජලිතං සජෝති බූදං තත්ත ආරෝපෙන්ති ඕරෝපෙන්තිති යෝ තත්ත දුක්ඛා පිප්පා කටුකා වේදනා වේදේති
නචතාව කාලං කරෝති යාවනතං පාපං කම්මං බ්‍යන්ති හෝති. ඔව්. ගූත නිරයස සමනන්තරා මහන්තෝ කුක්කුල නිරය. නේද? ඒ කියපු ගූත නිරයට එහයින් තියෙනවා මොකද්ද? කුක්කුල නිරය. කුක්කුල කියන්නේ මොනවටද? උණු අලු වලට නේද? උණු අලු වලට නේද? ඊටාම රස්නේ අලු උණු අලු. සෝ තත්ත පපතති. එයා ඒකට ඇදගෙන වැටෙනවා. තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදේති. ඉතින් එතරම් මහා දුකක් විඳින හැබැයි මැරෙනවද? යාව නතං පාපං කම්මං යන්ති හෝති නචතාව කාලං කරෝති. එහෙමයි. අර යාව කියන එක මුලට ඇදලා ගන්න. යම්තා ඒ පාප කර්මය බ්‍යන්ති හෝති න බ්‍යන්ති හෝති අහෝසි නැත්තම් කෙලවර නොවේද තාව න කාලං කරෝති. ඒ තාක් මෙයා කලුරිය කරන්නේ නැහැ. තස්ස කුක්කුල නිරයස සමනන්තරේ කුක්කුල නිරයට අතර නැත ඊට පස්සේ පිහිටනවා මොකද්ද? සහිතමේව මහන්තං සිම්බලී වනං මහත් වූ සිම්බලී වනයක් තියෙනවා. මොකද්ද සිම්බලී වනය කියන්නේ? දේවල් නෙමෙයි. අපායේ මොනවටද ගස් ප්‍රසිද්ධ? නැග හිටපු තැන මතක නැද්ද? ඉඹුල් කටු ඉඹුල. ඉඹුල් ගස්. මහන්තං සිම්බලී වනං නේද? මහත් වූ ඉඹුල් වනයක් තියෙනවා. උද්ධං යෝජන මුග්ගතං ඉහළට කොච්චරක් උසද ඒක? යොදුනක් උසයි. ඒකේ කටු 16 සංගුල කණ්ඨකං. ඒකේ කණ්ඨක කියන්නේ කට්ටට නේද? කටුව කොච්චරක් දිගද? 16 සංගුල. අඟල් 16ක් දිගයි. එහෙනම් මේ කියන ඉඹුල් වනේ යොදුනක් උසයි ඒ ගස් ඒ ගහක කට්ටක් අඟල් 16ක් දිගයි. ආදිත්තං ගිනිගෙන දැවෙනවා සම්පජ්ජලිතං ඒක විශේෂයෙන් ජලිත සජෝති භූතං ආලෝකයෙන් විහිදුවමින් මේක හොඳටම මේ කටු ටික දැවෙන නේද? හොඳටම රස්නේ තියෙන තැනක් මේ. තත්ත ආරෝපෙන්තිපි ඕරෝපෙන්තිපි. එහි මේ පුද්ගලයාව ආරෝපෙන්ති යමපල්ලෙවිල මොකද කරන්නේ? ආරෝපේති කියන්නේ ගොඩ කරනවා නේද? නංවනවා යම් තැනකට. ඕරෝපෙන්ති බස්සවනවා. කොහාටද මේ නක් ගන්න බස්සන්නේ? කටුවේ මුලට නේද? අඟල් 16ක් දිග කටුවේ මුලකට. යොදුනක් කුසයි. ගහ යොදුනක් කුසයි. නේද? කට්ට අඟල් 16ක් දිගයි. නේද? ඒකත් කියනවා මේ ලේසියකට නගිනව නෙමෙයි. ඒ මෙයාගේ කර්මය කොයිතරම් බලවත්ද කියන්නේ මෙහෙම තියෙන කටුව මෙයා උඩහට නැගිද්දි කටුව හැරෙනවා කියන පහළට. කටුව පහළට හැරෙනවා. එතකොට තියෙන පියවරක් පාස් ඉස්සෙන් කටුව ඇයෙනවා ඇඟේ. පහළට බහිද්දි කටු ටික හැරෙනවා උඩ පැත්තට. ඒක පහළට බහින්න පුළුවන් ලේසියකට. බෑ. ඒක කටුව ඇයි. මේ විදිහට ඉතින් මේ ඉඹුල් වනේ පිහිටලා තියෙනවා. නචතාව කාලං කරෝති තාම මෙයා මැරෙන්නේ නැහැ. කොයි තාක්ද? යාව නතං පාපං කම්මං යන්ති හෝති. යම් තාක්යාගේ අකුසලයේ අවසන් වෙනවාද ඒ තාක් මෙයා මැරෙන්නේ නැහැ කියනවා. නේද? හරි. අපි ඒ ටිකේ අටුවාව බලමු. අටුවාවේ කියනවා අපි කියන්නේ නේද කායද්්වාරේ පනච්චහ උපේක්ඛා සහගත චිත්තානි උප්පජ්ජಂತಿ. මේ කායද්්වාරේ උපේක්ඛා සහගත සිත් 6ක් හට ගන්නවා. නේද? ඒකං දුක්ඛ සහගතං ඒකාන්තයෙන් මේ දුක් වේදනාව නිසා මේ කියන්නේ මොකද? දුක්ඛ සහගත කාය විඥානය ලැබෙන කායද්්වාරික චිත්ත විතිය. එවං සන්තේපි එසේ ඇති මුදු යතහා ජීවහග්ගේ ච මදු බින්දුනි ඨපෙත්වා. නේද? ඔන්න කියන පුංචි උපමාවක්. යම්සේ දැන් හිතන්නකො නේද? දැන් උපේක්ඛා සහගත සිත් 6ක් වට කරගෙන එක දුක්ඛ සහගත සිතක් තියෙද්දි නේද? අපි කියමුකෝ බලවත් පුද්ගලයෝ 6 දෙනෙක් ඉන්නවා, දුර්වල පුද්ගලයෝ එක්කෙනෙක් ඉන්නවා. ඔය සමස්ත පිරිස කැපිපෙන ලක්ෂණය මොකක්ද? එහෙනම් පිරිසම බලවත් කියන එකනේ. නේද? ඒ බලවත් 6 දෙනෙක් ඉන්නවා. ඒකට ඒ කියන්නේ එහෙම හිතෙනවා නම් මෙහෙම කල්පනා කරන්න කියලා මේ කියන්නේ. මොකද්ද? ඒවං සන්තේපි මෙසේ ඇති මුදු. ඒ කියන්නේ උපේක්ඛා සාගත සිත් 6ක් වැඩ කරද්දී එක් දුක්ඛ සාගත චිත්තයක් වැඩ කරද්දී කෙනෙකුට හිතනවා නම් ප්‍රශ්නයක් නැහැ නේ මේ. දුක්ඛ සාගත සිත් එකයි වැඩ කරන්නේ. අනෙක් සේර උපේක්ෂා.
එහෙනම් ප්‍රශ්නයක් නැහැ. හිතන්න කියනවා මෙහෙම. යතහ ජීවහග්ගේ ච මදු බින්දුනි ටපෙත්තා යම්සේ මේ දිව කොන මදු බින්දු 6ක් තබලා මීපැණි බින්දු 6ක් තබලා ඒකස්මින් තම්බ ලෝහ බින්දුම් හිටපිතේ නේද? ඒ දිවාග්‍රේ එක්තැනක නැත්නම් ඒ දිවාග්‍රේම එක් බොහෝම රත්තුණු අපි කියන්නේ ලෝදිය කියලා නේද? රත්තුණු ලෝහ බින්දුවක් තැබුවහම අනුදහන බලතාය තදේව පඤ්ඤායති නේද? අනුදහන බලවතාය. ඒ කියන්නේ අර තියෙන සේරම ටික අර මොනවද මේ මීපැණි බින්දු 6 තියෙන සේරම අර මීපැණි රසය දැනෙන වේදනාව ඉක්මවලා ගිහිල්ලා අර ලෝහ නැත්තම් මේ කියන ලෝදිය බින්දුවේ තියෙන ඒ වේදනාව දැනෙනවා දිවට අර 6 ඉක්මවලා ගිහිල්ලා. පැහැදිලිද කියන කතාව? ඉතින් අන්න ඒ වගේ මේ උපේක්ඛා සාගත සිත් 6ක් හටගත්තට ඒ සියල්ලම අභිභව කියලා මෙයාට දැනෙන්නේ මොකද්ද? දුක්ඛ සාගත කාය විඥානේ තමයි ඉස්සරහට ඇදිලා එන්නේ. අනුදහන බලවතාය තදේව පඤ්ඤායති එයම පැනවෙයි එයම ප්‍රකට වෙයි ඊතරානි අබ්බෝහාරිකානි හුන්ති අනික් වටික අබ්බෝහාරිකයි ව්‍යවහාරයට එන්නේ නැහැ කියන්නේ ඒවා සැලකිය යුතු තරම් වෙන්නේ නැහැ නේද? ටීකාව කියන මොකද්ද මේ අනුදහන බලවතායි කියලා කියන්නේ? දුක්ඛ වේදනාපන බලවතරා නිසිත නිසිතේන තිකිනේන සත්‍යෙන නිරන්තරං ශරීරං චින්දන්ති විය දුක්ඛං උපනෙන්ති විය තා වේදනා අභිභවಂತಿ අජ්ජෝත්තරಂತಿ uppajjanti නිරන්තරා විය හෝති. කියනවා හරියට මේ ඊටාම තියුණු වූ ආයුධයකින් අතරක් නෑර මේ ශරීරයට ඇනගෙන යනවා වගේ ඒ මොහොතේ දුක් වේදනාවක් උපදවනවා වගේ මෙයාට අර මීපැණි බින්දු 6ක් තිබ්බට වැඩක් නැහැ. අතරක් නෑර ඉතින් චිත්තවාරෙන් මොනවද හටගන්නේ? දුක්ඛ සාගත කාය විඥාන. ඒක නිසා අර ලැබෙන සේරම උපේක්ඛා වේදනා ටික යටපත් කරගෙන මේ දුක්ඛ වේදනාවම මෙයාට ඉස්මතු වෙන්නේ. ඒවං අනුදහන බලවතාය දුක්ඛමේ වෙත්ත නිරන්තරං. ඒ විදිහට අර අනුදහන බලවතාය කියවේ අර කියපු විදිහට ඒ දුක් වේදනාවම අනුව තමයි මෙයාට වැටහෙන්නේ නේද? හැම වෙලාවෙම ශරීරයේ අතරක් නැරේ දුකමයි ප්‍රකටවන්නේ. ඒකයි. බලවතාය අන්නේ භාවය නිසා දුක්ඛමේ වෙත්ත නිරන්තරං අතරක් නැර දුකමයි තියෙන්නේ. ඊතරානි අබ්බෝහාරිකානි. ඉතිරි අර උපේක්ඛා වේදනා ටික අබ්බෝහාරිකයි. ගණන්ගත අබ්බෝහාරික කියන වචනේ තේරුම මොකක්ද? ඔව් නොසලකිය යුතු මට්ටමක් නේද? අපි කියන්නේ නොගිනිය යුතු තරම් කියලා. ආනිය අදහස. එවං දුක්ඛස්ස නිරන්තරතාය අවීචි මෙන්න මේ විදිහට දුකගේ අතරක් නැති භාවයෙන් මේක අවීචි කියලා කියනවා. ඊට පස්සේ මහන්තෝ ඉති පෙළේ අපට ආවනේ මහන්තෝ කියලා යෝජන සතිකෝ. ඒ කොතනද මහන්තෝ කියලා ආවේ? නේද? මහා පළවෙනි ඡේදෙම තියෙන්නේ. මහා නිරයාස සමනන්තරා සහිතමේව මහන්තෝ ගූත නිරෝ. ඊතා මහත් වූ ගූත නිරයක් පිහිටලා තියෙනවා. ඒ මහත් වූ විශාල වූ කියන්නේ කොච්චරද? යෝජන සතිකෝ. ඒකත් සෙල්ලන්නේ මේ. එහෙ කෙලින්ම මේ යොදුන් 100න්මයි කතා කරන්නේ නේද? යොදුන් 100ක් සම්පූර්ණ ගූත නිරය යොදුන් 100ක් ඒකේ පිරීලා ඉන්නවා කවුද? අර මේ ඇට මිදුළු දක්වාම විදින පණුව කට්ටිය. සෝ තත්ත පපතති කියලා පෙළේ කිව්වා. ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඒකෝපාදෝ මහා නිරේ හෝති. එක් පාදයක් කොහෙද තියෙන්නේ? තාම මේ මහා නරකේ ඒකෝ ගූත නිරේ නිපතති. එක් පාදයක් මේ ඉස්සල්ලාම වැටෙනවා ගූත නිරේට අනික් පාදේ තවම මහා නිරේ. පපතති කියන වචනෙන් අදහස ගන්න තියෙන්නේ එහෙමයි. ඒ කියන්නේ දැන් අර දොර ඇරලා තියෙනවා. ඔව්. දොර ඇරලා තියෙනවා. ඒක නික්මෙන්න කකුල් දෙක තියෙනවා. ඔව් මේ තාම යාට අර
මේ කියන්නේ අර උණු උණුවේ සිදුවෙන සිදුවීම තමයි මේ කියන්නේ. තාම එක පියවරක් ඉස්සරහට තිබ්බ විතරයි. තියද්දි මොකද කරන්නේ? ඔව් භූත නිරේ අරුන් ටික ඇවිල්ලා කනවා. මෙහෙන් පිච්චෙනවා. අරහෙන් පණුව ටික ඇවිල්ලා ඇට මිදුළු දක්වා කන්න පටන් ගන්නවා. නේද? එහෙමයි ඉතින් අර දුක කියන එක. සූචි මුඛායති සූචි සදිස මුඛා. හරියට මේ ඉන්දිකටු බඳු වූ මුව ඇති. තේ හත්ති ගීවක් පමාන. එයාලා මේ පණුව කියවට මේ චූටි සයිස් එකම නෙමෙයි. හත්ති ගීවක් පමාන. ඒක දෝනික නාවා පමානාවා හොಂತಿ. ඒ කියන්නේ හස්තියෙකුගේ ග්‍රීවා ප්‍රමාණය. මේ හස්තියෙකුගේ උගුර බෙල්ල තියෙන ආන්ගේ තරම් විශාල මේ සත්‍යයක් තමයි මෙයා මේ. අර ඇවිල්ලා විදින පණුව මේ මේකේ ඉන්න පුංචි පණුවෙක් නෙමෙයි අපිට පේනවද? හස්තියෙකුගේ උගුර වගේ විශාල. එහෙම නැත්නම් ඒක දෝනික නාවා එක් ද්‍රෝණයක් පවන විශාල වුණු නැවක. ඉතින් ඒ කියන ප්‍රමාණය කොහොම හරි අපිට අර මේ ඔය කුණු වලවල් වල ඉන්නව දැකලා තියෙනවනේ මෙච්චරක් විතර පණුව. ඒ වගේ තමයි නේද? අපිට සාමාන්‍යයෙන් අර හම්බෙන්නම අර පුංචි උන් අර වගේ මේ හොඳට මේ අර සුදු පාට එකකින් උතම. ඒ වගේ හොඳට අර ඕජාව යුෂේ හම්බෙන තැනක පණුව හොඳ විශාලව හරියට සැපසනීපෙට හැදිලා ඉන්නවා. ඉතින් මෙතනත් ඒ වගේ ගෝත නිරේනේ හොඳට මේ ඇති ආහාර ටික ඉතින් හැදෙනවා. කුක්කුල නිරයෝ ඉති. කුක්කුල නිරය කියන්නේ මොකද්ද? යෝජන සතප්පමානෝව අන්තෝ ඒකත් කොච්චරක් තියෙන්නේ? ඒකත් යොදුන් 100ක්. කුක්කුල නිරය. ඒ කියන්නේ උණු අලු නිරය ඒකත් යොදුන් 100ක්. අන්තෝ කූටාගාර මත්ත විතච්චිත අංගාර පුන්නෝ ආදිත්ත චාරික නිරයෝ. යොදුන් 100ක් පමණ ප්‍රමාණ ඇති අන්තෝ මේකේ ඇතුළත කූටාගාර මත්ත. කූටාගාර කියන්නේ ඒකේ අර සාමාන්‍ය නිවසක නම් අපි කියන්නේ කැණි මඩල කියලා. ඒ තරම් උසකට විතච්චිත හෝ වීතච්චිත. අච්චි කියන්නේ මොකද? අච්චි කියන්නේ ගිනි සිලුවට. වීත කියන්නේ මොකද? රාග වීත රාග. දෝෂ වීත දෝහස. ඔව්. ඉවත්ව ගිය පහව ගිය කියන අන්ත. එහෙනම් වීත අච්චි තමයි වීතච්චිත කියලා නේද? අර කියන ගිනිසුළු ගිනිදැල් මේකපත් වෙන්නේ නැහැ මේ වෙලාවේ. නේද? ගිනිදැල්පත් වෙන්නේ නැහැ කුක්කුල නිරේ. ඒකනේ උණු අලු නිරේ කියලා අපි කියන්නේ. නේද? කූටාගාර මත්ත වීතච්චිත අංගාර පුන්නෝ ඒ තරම් විශාලව උසකට මේ අඟුරු පිරিলা තියෙන ආදිත්ත චාරික නිරයෝ අර ඒසා උණුසුම් ගිනිගත්තු අලු සහිත නිරයක්. අලු සහිත නිරයක්. ඒ උණු අලු නිරය කියන්නේ ඒකයි. අලු තිබුණා වුණාට ඒක පුදුමාකාර උණුසුමක් තියෙන එක. රස්නේ. යත්ත පතිත පතිතා. ඉතින් ඒක කොයිතරම් උණුසුම්ද? යත්ත ඒ උණු අලු නිරේ යම් තැනක වැටුනොත් එහෙම පතිත පතිතා වැටුණු සත්වය කුද්‍රූසක රාසිම්හි කිත්ත පහල වාසි සිලාදීනි විය හෙට්ටිම තලමේව ගන්නන්ති. හරියට කියනවා මේ කුද්‍රූසක රාසිම්. කුද්‍රූසක කියන්නේ මොනවද? සාලිවීහි යවගෝදුම කංගු වරක කුද්‍රූසක කියලා අපි අර මේ සප්තවිධ ධාන්‍ය කතා කරන්නේ නේද? මේ ආහාර මොකේද? පවරණ ශික්ෂාපදයට කතා කරන්නේ නේද? මේ අර භෝජන වර්ග කතා කරන්නේ. සාලි වීහි යව ගෝධුම කංගු වරක කුද්‍රූසක. ඒ කියන්නේ මේ කියන්නේ යම් කිසි ආකාරයක වී ධාන්‍ය වර්ගයක්. අන්නේ ධාන්‍ය ගොඩක් ගහලා තියෙද්දි කිත්ත ඒ මත බහලු පහල වාසි සිලා ආදී නිවිය. පහල කියන්නේ මොකේද? අර මේ නගුලට අපි කියන්නේ නගුල් දැත්ත. හීවැල කියලා අපි කියන්නේ. අර හාන කොටස යකඩ කෑල්ල. ඒක උඩට දැන් හිතන්නකො අර වගේ ධාන්‍ය කොටක් ගහලා තියෙනවා. නගුල් දැත්තක් අරගෙන ඒක උඩට දාපුවාම උඩ හොඳට නැඳිලා තියෙනවද පහසුයි? දාපු ගාම මොකද වෙන්නේ?
හුරුස් ගාලා පහළට යනවා. නේද? උණු වල නිරයත් කොයි වගේද? ආන් ඒ වගේ තමයි. එහෙනම් අච්චර මේ කූටාගාර ප්‍රමාණයක් උසට පිරීලා තියෙන රත් වෙලා දැවෙන පිච්චෙන මේ කුඩට අර මේ නිරිසත්ත්වය වෙන්නා මොකද වෙන්නේ? එයා රූස් ගාලා බහිනවා ඒකට. යොදුන් 100ක් තියෙන මේකේ. එකයි මේ කියන්නේ. මාසි කියන්නේ වෑය, සිලා කියන්නේ ගල් කැට. මෙන්න මේ විදිහට හෙට්ටිම තලන් ඒව ගන්නහන්ති. මේකට වැටෙන සත්‍යා අතරක් නතර වෙන්නේ නැහැ. දිගටම පිච්චි ඒ අලුගොඩේ පහලට එරෙනවා කියලා මේ කියන්නේ. නේද? කුක්කුල නිරයෝ. ඊට පස්සේ කියනවා ආරෝපෙන්තිති. අර ඉඹුල් කටු තියෙන අය දණ්ඩේහි පෝතෙන්තා ආරෝපෙන්ති නේද? ඉතින් කටු තියෙන ගහකට නගින්න කිව්වම නිකන් නගී ආයෙ නම් මම නගින්නම් කියලා නේද? බෑ කියනවා ඉතින් කෑ ගහනවා ඉතින් එහෙම නගින්න. එතකොට මොකද කරන්නේ? අය දණ්ඩේහි යකඩ දඬු වලින් අරගෙන පෝතෙන්තා ආරෝපෙන්ති. ගසමින් තමයි මෙයාලව නගන්නේ නේද? උඩට නගින්න බෑ කිව්වම ගහනවා යටින්. තින් නගිනවා. තේසා ඔන්න කියනවා තේසං ආරෝහණ කාලේ ඔවුන් නගින කල්හි තේ කණ්ඨක අධෝමුඛා හොಂತಿ. ඒ ඉඹුල් කටු අධෝමුඛයි. ඒ කියන්නේ යට පැත්තට හැරිලා තියෙනවා. ඕරෝහණ කාලේ බහින කාලෙදී උද්ධම්මුඛා උඩු අතට හැරිලා තියෙනවා. බැරිලාවත් ලිස්සලා වැටුනොත් එහෙම අඟල් 16 දිග හටු කොටක තමයි ගිහින් ඇනිලා නතර වෙන්නේ. ඉතින් එහෙම දුකක් තමයි මේ ඉඹුල් වනයේක මේ කට්ටිය මිදින්නේ. කරන්න දෙයක් නැහැ නේද? මේක අන්තිමට කියනවා සියලු බුදුරජාණන් වහන්සේලා කරන මේ දේශනාවත් මේක අර ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාව සියලු භාග්‍යවතුන් වහන්සේලාගේ මංගල දේශනාවනේ. ඒ වගේ සියලු බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වුණු අත්නහර කරපු දේශනාව කියන මොකද්ද? මේ දේවදූත සූත්‍රය. දේවදූත සූත්‍රය. පියංක ඉස්සරහක් නේද? ඊට පස්සේ කියනවා පෙළේ ඇයි ටික කියව නෑනේ තස්සකෝපන සිම්බලි වනස්ස කියමුස. තස්සකෝපන වික්කවේ සිම්බලි වනස්ස සමනන්තර සහිතමේව මහන්තං අසිපත්ත වනං සෝ තත්ත පරිසති තස්ස වාතේරිතානි පත්තානි පතිතානි හත්තම්පි චින්දන්ති පාදම්පි චින්දන්ති හත්ත පාදම්පි චින්දන්ති කන්නම්පි චින්දන්ති නාසම්පි චින්දන්ති කන්න නාසම්පි චින්දන්ති සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදේති නචතාව කාලං කරෝති යාව නතම් පාපං කම්මං යන්ති හෝති තස්සකෝ පන වික්කවේ අසිපත්ත වනස්ස සමනන්තරා සහිතමේව මහාති කාරෝදිකා නදී සෝ තත්ත පපතති සෝ තත්ත අනුසෝතම්පි උයිහති පටිසෝතම්පි උයිහති අනිසෝත පටිසෝතම්පි උයිහති සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදිත නතතාව කාලං කරවති යාව නතම් පාපං කම්මං ව්‍යන්ති හෝති. ඔව් ඒ ඡේද දෙක අපි කරන්නේ. කියනවා සිම්බලි වනස්ස සමනන්තර මහන්තං අසිපත්ත වනං නේද? ඉඹුල් වනයේට ඊළඟට අතරින් තියෙන මොකද්ද? මහන්තං අසිපත්ත වනං නේද? අසිපත් වනය කියලා අපි කියන්නේ නේද? අසිපත් වනය. ඇයි ඒකට මේ අසිපත් වනය කියලා කියන්නේ? ඒ වනයේ තියෙන පත්‍රයන් හරියට මේ හඩු වගේ හරිම තියුණු නේද? ඔය කියන්නේ සෝ තත්ත පවිසති. ඒ පුද්ගලයා එතෙන්න පිවිසෙනවා. කොහෙතෙන්නද? අසිපත් වනයේට. තස්ස වාතේ රිතානි පත්තානි පතිතානි හත්තම්පි චින්දන්ති පාදම්පි චින්දන්ති. වාතේ රිතානි පත්තානි. මේ වාතේ එතන තියෙන වාතයෙන් හමාගෙන ඇවිල්ලා දැන් නේද? මේ අඹ ගහට හුලං හමාගෙන අඹ ගහේ කොටසට ගාලා වැටෙන්නේ. අන්න ඒ වගේ වාතේ රිතානි පත්තානි මේ වාතෙන් සොලවපු ඒ පත්‍ර පතිතානි වැටුණු පත්‍ර හත්තම්පි චින්දන්ති. වැටෙන්නේ කොහොමද? ඒ නිරිසත්තාගේ අතක් කපාගෙන වැටෙන්නේ නේද? පාදම්පි චින්දන්ති. පාදයක් සිඳගෙන හත්ත පාදම්පි චින්දන්ති. අත්පාද සිඳි. කන්නම්පි කන් සිඳි. නාසම්පි නාසය සිඳි. කන්න නාසම්පි කන්නාස දෙකම සිඳිනවා.
සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදේති. ඉතින් එතන මහා දුකක් විඳිනවා. හැබැයි මෙයා මැරෙන්නේ නැහැ. හේතුව කර්මය තාම ඉතුරුයි. ඊට පස්සේ කියනවා තස්සකෝබන භික්කමේ අසිපත්ත වනස සමනන්තරා සහිතමේව මහතී කහරෝධිකා නදී. ඒ අසිපත් වනයේට අතරම ඊළඟට පිහිටලා තියෙන මොකද්ද? මහතී කහරෝධිකා නදී. ඊතා මහත් වූ කහරෝධිකා නදිය. වේතරණී නදිය කියලා අපි කියන්නේ ඕක තමයි. වේතරණී නදිය. ඒ කියන්නේ ඒකේ තියෙන අපි අර ක්ෂාර කියලා කියන්නේ ක්ෂාරය. ක්ෂාරය. අම්ල භස්ම නේද? අම්ල භස්ම ලවණනේ කිව්වේ. භස්ම ගතිය වැඩි එකට නේද? ක්ෂාරය කියලා අපි කියේ. මතකයි නෑ දැන් ඒක. ක්ෂාර. ඉතින් අටුවාවට කියපුවා මේක කියනවා. එයි මේක ක්ෂාර කියන එකේ විශේෂත්වය මොකක්ද කියලා. සෝ තත්ත පපතති ඒ පුද්ගලයා එතෙන්න වැටෙනවා වේතරණී නදියට. සෝ තත්ත අනුසෝතම්පි වොයිහති. පටිසෝතම්පි වොයිහති. අනුසෝත පටිසෝතම්පි වොයිහති. ඒ පුද්ගලයා ඒ අනුසෝතේනුත් ඒ ගහගෙන අනුසෝතේ කියන්නේ මොකද්ද? ඈ අනුසෝත අනුසෝතගාමී කියනවා. ඔව් පහලට සෝතය තියෙන. සෝතය කියන්නේ මොකද්ද? ප්‍රවාහයනේ. අනුසෝත කියන්නේ ප්‍රවාහයට අණුව. අණුව. ඒ කියන්නේ එතෙන් ලී කොටයක් වටුනොත් ස්වභාවය මොකද්ද? පහලට ගහගෙන යන පැත්ත. ගලන පැත්තට. පටිසෝත කියන්නේ උඩ පැත්තට විරුද්ධ පැත්තට නේද? පටිසෝතගාමී ප්‍රතිපදාව කියන්නේ ඒක නෙමේ ධාමට නේද? ලෝකේ ප්‍රතිපදාව අර සාමාන්‍ය ලෝභ දේශ මොහයන්ට වැසුනාම ඒ ඔස්සේ ගසාගෙන යනවා. මේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිපදාව පටිසෝතගාමී ලෝභ දේශ මොහයට ප්‍රතිවිරුද්ධව අලෝභ දෝෂ අමෝහ වඩන ප්‍රතිපදාව පටිසෝතගාමී. එතනදි කියන්නේ මොකද්ද? මේ පොදුවල අනුසෝතම්පි වොයිහති පටිසෝතම්පි වොයිහති අනුසෝත පටිසෝතම්පි වොයිහති නේද? එයා පහලට ගලාගෙන යන ප්‍රවාහයේ මේ විදිහට ඔසවනවා, පාත් කරනවා, ගිලෙනවා නේද? ඉස්සරහට යන්න උත්සාහ කරොත් ඒත් එහෙමයි. මේ විදිහට අනුසෝත පටිසෝතම්පි වොයිහති. කොහොම කරත් ඉතින් නේද? ගඟේ පහලට ගහගෙන ගියත් උඩහට එන්නට හැදුවත් හැම තැනකදීම මෙයා ගිලෙනවා, ඉස්සෙනවා, ගිලෙනවා, ඉස්සෙනවා. ඉතින් එතනත් මහා දුකක් විඳිනවා කියනවා නේද? බලන්න අටුවාවේ කියනවා වාතේරිතානි කියන තැන නේද? වාතේරිතානි ඉති මොකද්ද මේ වාතේරිතානි කියලා? අර උඩින් කියපෝ අසිපත්‍ර වනේ කොළ වැටෙනවා කියවනේ. කොහොමද වැටෙන්නේ? කම්මමයේන වාතේන චලිතානි. කම්මමය වාතයෙන් චලිත වූ සෙලවුණු කියන්නේ නේද? මේ නිකන් මේ වාතය මොන වාතයේද සම්මා? මේ පරිසරය හැම. කම්මමයද? ඒක ඍතුමය වාතයක් නේද? ඒකේ ඍතුවේ සිදුවන යම් වෙනසක් නිසා මේ සුළඟ හටගන්නවා. මේක අපේ කර්මයක් නිසා හටගන්න එකක් නෙමෙයි. හැබැයි මේ අසිපත්‍ර වනේ අතක් කපාගෙන යන්නට කොලයක් වැටෙන්නට හේතු වෙන්නේ මොකද්ද? ඒ පුද්ගලයාගේ කර්මය නිසා හටගත්තු සුළඟ. කම්මමයේන වාතේන චලිතානි. හත්තම්පි චින්දන්ති ඉති හරියට කියනවා පහලකේ මන්සංවිය කොට්ටේ මානානි චින්දන්ති. හරියට අර පහලකේ මන්සං පහලකේ කියන්නේ මොකද්ද? ලෑල්ලක් වගේ කන්නේ නේද? පහලකයක්. අන්නේ පහලකයක් මත තිබූ මස් කුට්ටියක් නේද? අපි කියමුකෝ හොඳට මේ අර ඇටකටු නැති හොඳ මස් කුට්ටියක් නිකන් දොඩොල් වගේ මස් කුට්ටියක් තියෙනවා කියලා මන්සංගිය කොට්ටේ මානානි චින්දන්ති. අර වැටෙන කොළ මොකද කරන්නේ? ඒ විදිහට අර මේ මස් කෑල්ලක් හරියට තියුණු පිහකින් කපද්දි ඒක දෙබෑ කරගෙන යනවා වගේ අර ගහෙන් වැටෙන කොළේ මොකද කරන්නේ? අත මෙතනින් කපාගෙන යනවා. මේ අත් කෑල්ල එතකොට මෙහාට වැටෙනවා. ඉතුරු වෙන එක. මහා දුකක් තමයි ඉතින් විඳින්නේ නේද? සෝ චින්දන්ති. සචේ උට්ඨාය පලායති. ඉතින් දැන් සම්මිදේක මෙයාට අපි කියමුකෝ නේද? අවිහක්තිය මොකක් හරි හේතුවක් ඉන්න තිබුණයි කියලා. සෝ උට්ඨාය පලායති. ඒ පුද්ගලයා නැගිටලා පලා යන්න හදනවා. දුවන්නට උත්සාහ කරනවා. එතකොට මොකද වෙන්නේ? අයෝ පාකාරෝ සමුට්ඨහිත්තා පරික්ඛිපති. එයාට ඉස්සරහට යන්න වෙන්නේ නැහැ. යකඩ ප්‍රාකාරයක් පැන නැගිලා එයා වට කර ගන්නවා. නේද? ඒ කියන්නේ කොහොම කරත් එයාට කර්ම විඳින්න තියෙනවා නම් නේද? නැගිටලා දුවන්න හම් වෙනවා. යකඩ ප්‍රාකාරයක් හරි ඉස්සරහට හම් වෙනවා. නේද?
ඒක තමයි. හෙට්ටා කුරධාරා සමුට්ඨහති. නේද? පහලින් කුරධාරාවන් හට ගන්නවා කියලා කියනවා. දැන් පස්සේ දුවන්න යන වෙන විදිහනේ. ඔව්. ඒ දැනෙන දුකත් එක්කලා ඒ දැනෙන වේදනාවත් එක්කලා ඉතින් තව කොහොමද ඉවසන්නේ කියලා කොහොම හරි දුවා ගන්න දැන් බීම වැටිලා හරි මොකක් හරි වෙලා නැත්තම් කොහොම හරි මෙයා දුවන්න උත්සාහ කරනවා. දුවන්න එනවා. දුවන්න වෙන්නේ නැහැ. ඉතින් මහා යකඩ ප්‍රාකාරයක් මැද්දෙන් හට ගන්නවා කියලා. ඊට පස්සේ හෙට්ටා කුරධාරා සමුට්ඨහති. උඩින් අර අසිපත් වගේ කොළ වැටෙනවා. කොළ වැටෙනවා යටින් කුරධාරා සමුට්ඨහති. කුර කියන්නේ මොකේද? දැලි පිහියට කියන්නේ නේද? අන්නේ දැලි පිහි එක්ක වගේ මොහක් තියෙන ඉතින් කැපෙන දේවල් යටින් හට ගන්නවා කියලා කියන්නේ නේද? කුරධාරා සමුට්ඨහති. ඒ කියන්නේ උඩිනුත් මේ මනුස්සව කැපෙනවා යටිනුත් කැපෙනවා. ඒක නිසා ඒ නිරේ දුක් විඳින්න කොහොමද? කැපිලාමයි. කැපිලා. ඒක දැලි පිහ වගේ යටක් තියෙනවා. යටත්. කුරධාරා සමුට්ඨහති. ඊට පස්සේ කාරෝදක නදී කියලා කියවනේ අපි. මොකද්ද? වේතරණී නාම තම්බලෝහ නදී. එතන තියෙන වේතරණී කියලා නදියක් තියෙනවා. තම්බලෝහ නදී. අපි මොනවාද? ලෝදිය. ලෝදිය. ඇයි ලෝදිය කියන වචනේ තේරුම මොකද්ද? ලෝදිය කියන්නේ? යකඩ උණුයි. ඔව්. ලෝහෙන් කර නැත්නම් ලෝහමය වූ දිය. ලෝහමය වූ දිය. ඒක තමයි ලෝහ දිය තමයි ලෝදිය වෙලා තියෙන්නේ. අපි පස් ලෝ කියන්නේ මොනවද? ලෝහ වර්ග පහ නේද? ඊට පස්සේ ලෝකුරු කර්මාන්තය කියන්නේ මොකද්ද? ලෝකුරු කර්මාන්තය නෙමෙයි කෙලින්ම ලෝකුරු කියන්නේ ලෝහ කර්මාන්තය. නේ. ලෝහ කර්මාන්තය තමයි ලෝකුරු කියලා කියන්නේ. ඉතින් මෙතන කියනවා කාරෝදක නදී කියලා කියන්නේ මේ තම්බලෝහ නදී. ඒ විදිහට තඹ පැහැති වන් වූ ලෝහමය වූ නදියක් නේද? ඒකේ ගලන්නේ මොනවද ඒ කියන්නේ මේ? ලෝදිය කියන්නේ ඒකේ දිය මොනවද? ලෝහ. සාමාන්‍ය මේ වතුර නෙමෙයි. වතුර නම් සෙල්සියස් 100 දී මේක වාෂ්ප වෙලා යනවනේ. මේ කියන්නේ අර තඹලෝහ වගේ මහා එහෙම පහසුවෙන් වාෂ්ප නොවන රත් වෙවි කැකෑරි තියෙන ලෝහ ස්වභාවයේ වූ දියක් ගලාගෙන යන්නේ මේ නදිය. නේද? බේතරණී නදිය. අන්න ඒ වගේ එකක් නේ. ඔව්. ඒක දියර ස්වභාවයෙන්ම තියෙනවා කියන්නේ. ඔව්. නැත්නම් සාමාන්‍ය ටංගා හයි වෙනවා. ඒක තමයි ගලාගෙන යන්නේ. ඉතින් ඒකට තමයි මියා වැටෙන්නේ නේද? අර අසිපත් වනේ ඉඳලා මේකට ඇදගෙන වැටෙනවා. තත්ත අයෝමයානි කර වාලික පොක්කර පත්තානි හෙට්ටා කුරධාරා උභෝසු තීරේසු වෙත්තලතාච කුසතිනානිච. ඔන්න කියනවා ඒ කියන වේතරණී නදිය සම්බන්ධව අයෝමයානි කර වාලික පොක්කර පත්තානි. ඒකේ තියෙන හැම දෙයක්ම අයෝමයයි. නේද? අයෝමය පුරුෂයා කියන්නේ ඇයි? ඔව්. යකඩ පුරුෂයා නේද? යකඩෙන් හොඳ සවිශක්තියක් තියෙන කෙනෙක් අයෝමය පුරුෂයා. ඉතින් මෙතන කියන අයෝමයානි. ඒ අයෝමය වූ කර වාලික හැදුණු අපිට කාර වල්ලියගේ අයක ටීකා විශේෂ අර්ථයක් කියනවා. ඒ මොකක්ද සංස? කාර වල්ලිය. කාර වල්ලිය. මියටුවා වෙන්නේ කර වාලික. කමක් නැහැ කොහොම නමුත් ඒකේ අර්ථය අපට ගන්නට වෙන්නේ ටීකාවෙන් කරා තිකින කෝටිකා සිංඝාටක සන්ඨාන වාලිකා. මේ කියන්නේ යම්කිසි වැලි කැට වර්ගයක්. ඒකේ ස්වභාවය මොකද්ද? ඊටා මේ කර්කශයි නපුරුයි තිකින කෝටිකා. ඒකේ හරි ඉසාම මේ සියුම් වූ තියුණු වූ කෙලවරවල් තුඩවල් තියෙන සිංඝාටක සන්ඨාන. සිංඝාටක කියන්නේ මොකේද? සිංඝාටක කියන්නේ හතරමං හන්දියට. ඒ වැලි කැට නිකන් මෙහෙම කතරයක් වගේ තියෙනවා. කතරයක් වගේ. එහෙනම් මේ වැලි කැටයක් පෑගුණොත් එහෙම
සම්භාවිතාව වැඩි කොහෙන් හරි ගිහින් ඇනෙන්නද නේද? ඇයි? කතරේ අර කොන් හතරක් තියෙනවනේ. ඉතින් මේ කොන් හතරම හොඳට උල් වෙන්නට යකඩින් හැදුණු කරමාලික. සිංහාට කියන්නේ. ඔව්. සිංහාට කියන්නේ සතරම. සංදි සිංහාට කියන්නේ අන්න සංදි සිංහාට. චාතු මහාපති කියන්නේ ඒකම නේද? අන්න චාතු මහාපති කියන්නේ ඒකම. චාතු චාතු මහාපති. ඒක හතරමං හන්දිද? හතරමං. චාතු මහාපති. චාතු මහාපත. පත පත. සතිපට්ඨාන සූත්‍රය දෙන්නේ නේද? ඒක යකඩමය වූ ඒ විදිහට සිංහාටක සිව්මන්සල සටහන් නැති නැත්නම් මේ කතර සටහන් නැති වැලි කැට තියෙනවා. සෙල්ලම් නෑ ඉතින් මේක. ඒ කියන්නේ ඒ වේතරණී නදියේ ඉද්දී ගලාගෙන යන දිය ලෝහමය දියක් පිච්චෙනවා. බැරිලාත් මෙයා ගොඩට එන්න පැන්නොත් එම් තියෙන්නේ වැලි කැට අර විදිහට ඇනීගෙන යන්නට. පොක්කර පත්තානි නේද? අයෝමය වූ පොක්කර පත්ත. පොක්කර පත්තානි කියන එකත් ටීකාවට අපිට යන්නට එනවා. ටීකාවේ කියනවා කුරධාරා සදිසානි තිකිනක් ගානි අයෝ සූලමයානියව පදුම පත්තානි. ඒවත් හරියට මොනවද? කුරධාරා සදිසානි අර පිහියක තියෙන මුවහත වගේ බඳු තිකිනක් ගානි ඊටාම තියුන් අග්‍රයන් සහිත නේද? තියෙන මේ පොක්කර පත්තානි කියන්නේ සාමාන්‍යයෙන් ඔය තියෙන පොකුණක තියෙන නේද? ඕලු නෙළුම් මාලෙන් එව්වයි තියෙන අර මේ පියුම් පත්‍රනේ පොක්කර පත්තානි කියන්නේ. හැබැයි මේකේ ඒ පත්‍ර ඒ වගේ හරි මෘදු දේවල්ද නැහැ. කුරධාරා සදිසානි නේද? හරියට අර ඊටාම තියුණු වූ පිහියක මුවහත වගේ. ඒවයි අග්‍රයන්. අයෝ සූලමයානියව පදුම පත්තානි. යකඩින්මයි හැදලා තියෙන්නේ. පදුම පත්‍ර. පදුම පත්‍ර. පදුම පත්‍ර වගේනේ. ඒ කියන්නේ සාමාන්‍ය අර වැයක ස්වභාවය තියෙන පදුම පත්‍ර වගේ නෙමෙයි. පදුම පත්‍ර ඒවා හැදිලා තියෙන්නේ යකඩෙන්. ඒකේ ලක්ෂණය තමයි කෙලවරවල් මොන වගේද? පත්‍රයේ කෙලවරවල්. ඔව්. අන්න හරි. පිහියක ධාරය වගේ. නේද? ඒ කියන්නේ සාමාන්‍ය වැයක ස්වභාවය තියෙන මල් තියෙන ඔක්කොම තියෙන කොළ තියෙන. ඔව්. ඒ ඔක්කොම කැපෙනේ. කැපෙනවා. වැවේ හිටියොත් මේ ලෝදිය හැප්පුණොත් පත්‍රයක කැපිලා යනවා. පිහි. ගල් කැටයක් වුණොත් පසාරු කරගෙන යන්න තියෙන්නේ. අයෝමේ. හෙට්ටා කුරධාරා. හෙට්ටා කුරධාරා කියන්නේ හෙට්ටා භූමියන් නික්කිතා වෙත්තලතායෝච තිකින ධාර කණ්ඨක අයෝමයා ඒව. හෙට්ටා කුරධාරා ඒ කියන්නේ පහළ ඒ භූමියේ පිහිටියා වූ උභෝසු තීරේසු. තම ඉස්සරහ උභෝසු තීරේසු. ඒ කියන්නේ ගංගා තීර දෙක ඒ වේතරණී නදියේ දෙපැත්තේ තීරයන්හි හෙට්ටා කුරධාරා වෙත්තලතාච කුසතිනානිච හොಂತಿ. ඒ තීරයන් දෙකේ මොනවද තියෙන්නේ? හෙට්ටා කුරධාරා වෙත්තලතා. වෙත්තලතා කියන්නේ මොනවද? වෙත්ත කියන්නේ වේගස්. වෙත්තලත ගස් නෙමෙයි. වෙත්තලතා කියන්නේ වේවැල්. කුසතිනානි කියන්නේ කුසතන වගේ මේකේ තියෙන තනකොළ වර්ග නේද? ඒවා විශේෂ ලක්ෂණය මොකද? හෙට්ටා කුරධාරා. නිකන් ඒව නෙමෙයි. හෙට්ටා භූමියන් නික්කිතා ඒ පහළ භූමියෙහි අර තීරේ පිහිටලා තියෙන මෙව්වා තිකින ධාර කණ්ඨක අයෝමයා ඒව. ඒවත් අර ඊටාම තියුණු වූ තිකින ධාර ඒ මුවහත් සහිත කණ්ඨක කටු ඇති එව්වම නේද? අර දේවල් වල කටු තියෙන්නේ. ඉතින් මේ වේතරණී නදිය ගාව තියෙන වේවැල් ගහේ විශේෂ ලක්ෂණය මොකද්ද? යකඩින් හැදුණු කටු තියෙනවා. හරිම තියුණුයි. ඒක නිසා ඉතින් මෙයා නදියේ මැද හිටියත් එකයි නැගලා ගිහින් උගුරට බැස්සත් එකයි. කොහේ හිටියත් ඇනෙනවා, කැපෙනවා, පිච්චෙනවා. දුකම තමයි අතරක් නෑර දුකක්මයි. කුසතිනානිච. සෝ තත්ත දුක්ඛා තිබ්බා කරා. කුසතිනානි කියලා කියන්නේ කුසතින ජාතිතාය තථා මුත්තන්‍යා. ඒක අර කුසතන ජාතියට අයත් වූ බැවින් මේ කුසතන කියලා මෙතනදී විශේෂයෙන් අරගෙන තියෙනවා නේද?
කියන සෝතත් දුක්ඛා තිබ්බා කරා කියලා කිව්වයි. තත් උද්ධංච අධෝච වුයිහමානෝ පොක්කරපත්තේසු චිද්දති. මෙයා උද්ධං ඉහළටත් අධෝච පහළටත් වුයිහමානෝ. වුයිහති කියන්නේ මොකද්ද? ඔසවගෙන යනවනේ, දරාගෙන යනවනේ. ඒ කියන්නේ මෙයා ඉහළ මේ අර වේතරණී නදියේ තියෙන ලෝදියෙන් ඉහළට එසවෙනවා, පහළට එසවෙනවා, පහළට බහිනවා. ආන් එහෙම වෙද්දි මොකද වෙනවා කියන්නේ? පොක්කරපත්තේසු චිද්දති. මේ නිර්සත්‍ය අර තියෙන පියුම්පත්‍ර වලින් චිද්දති. කැපිලා යනවා. සිංඝාටක සණ්ඨානාය කරවාලිකාය කණ්ඨකේහි විජ්ජීයති. අර සිංඝාටක සණ්ඨාන මෙහෙම කතරයක් වගේ සලකුණු ඇති කරවාලිකාය ඒ වැලි කැට වලින් කණ්ඨකේහි විජ්ජීයති. ඒ කටු වලින් විජ්ජීයති. විදුණු ලැබෙනවා කියලා කියනවා නේද? අර ඉහළට පහළට මෙව වෙද්දි ඉතින් මෙයා වැදිලා වැලිකට වැදුනොත් එමෙව්වයි හිල් කරගෙන යනවා. කුර ධාරාහි පහලීයති නේද? කුර ධාරාවන්ගේ අර බොහෝම තියුණු පිහි වගේ කියලා කිව්වේ නේද? හෙට්ටා භූමිය. ආන් ඒ වයින් පහලීයති මෙයාගේ ඉතින් පැලිලා යනවා. උභවසු තීරේසු ඒ දෙගන් තීරයෙහි කුසතිනේහි විලේඛති තියෙන කුස තන ගස් වලින් විලේඛති කැපිලා යනවා. විලේඛති කියන්නේ අපි රේඛා දෙනවනේ මෙතන ඉතින් කැපීගෙන යනවා. වෙත්තලතාහි ආකඩ්ඩියති නේද? වේවැල් ගස් වලින් ඇදලා ගන්නවා වගේ. තික්ක සත්‍තිහි පහලීයති තියුණු වූ සත්‍තිහි ඔකේ මොකක්ද තියෙන සම්නස? තික්ක සත්‍ය පාළිය. සත් දෙකම අල්ප ප්‍රාණතකාර. තික්ඛ සත්‍තිහි පහලීයති. අපිට මෙතන ගන්න තියෙන අර තියුණු සත් වලින් ආයුධ කියලා කියන්නේ නේද? අන්නේ ආයුධ වලින් මෙයාලා පහලීයති. පැලිලා යනවා කියන අදහස තමයි ගන්න තියෙන්නේ. එතකොට වේවැල් වල තමයි අර විදිහට කටු තිබෙන්නේ නේද? ඊටාම සර කටු තියෙනවා තියුණු හිල් කරගෙන යනවා. කුරධාරාහි පහලියති කියන්නේ මේ කුරධාරා ඇතරම කොහෙද තියෙන්නේ? කුසතන මේ මොකටද ගත්තේ? අහලා තියෙනව නේද අර කුසතන ගහේ මේ එක පැත්තකට අදිද්දි හරි සෞම්‍යයි අනිත් පැත්තට ඇද්දොත් එහෙම අත කපාගෙන යනවා. එහෙනම් මේ තියෙන කුසගස් වල මේ කුසතන ගහේ ලක්ෂණය තමයි මේකේ කුරධාරාහි පහලියති. මේ ඒකේ තියෙන අර පිහි වගේ මුවහතින් කැපිලා යනවා. ඒකයි මේ විශේෂයෙන් මේ කුසතන ගස් ගත්තේ. මෙතේ උභවසු තීරේසු කුසතිනේහි විලේඛති. රේඛ ඇඳිලා යනවා. වෙත්තලතාහි ආකඩ්ඩියති. නේද? ආකඩ්ඩති. අද ගන්නවා කියන්නේ ඉතින් අර කටු ඇනිලා යනවා. හරි නේද? අපි එහෙනම් පෙළේ තා පොඩ්ඩක් දුරක් කියන්න වෙලාවක් තියෙනවා. කියමු. නිරේපාලං කියන්න බෑ. සම්මේනම් දෙකේ නිරේපාලා බලිසේන උද්දරිත්වා ඵලේ පතිත්තාපෙත්තා ඒවමා හංසු අම්බෝ පුරුෂකින් ඉච්ඡසීති සෝ ඒව මාහ චිගච්ඡිතෝස්මි ජිගච්ඡිතෝස්මි බන්තේති සමේනම් වික්‍රේ නිරේපාලා තත්තේන තත්තං ලෝහ ගුලං. ඒ මොකද්ද කියන්නේ? තත්තේන අයෝ සංකුණා අයෝ සංකුණා මුකං විචරිත්වා ආදිත්තේන සම්පජ්ජලිතේන සජෝති භූතේන තත්තං ලෝහ ගුලං මුකේ
පක්කින්ති පක්කිපන්ති පක්කිපන්ති ආදිත්තං සම්පජ්ජලිතං සජෝති භූතං සෝ තස්ස ඔට්ටම්පි ඩයිහති මුකම්පි ඩයිහති කන්තම්පි ඩයිහති උරම්පි ඩයිහති අන්තම්පි අන්තගුණම්පි ආදාය අදෝභාගා නික්කමති සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදේති නචතාව කාරං කරෝති යාවනසං පාපං කම්ම ජයන්ති හෝති. ඔව්. ඔන්න දැන් කියනවා තමේනම් භික්කවේ නිරේපාලා බලිසේන උද්ධරිත්වා නේ. දැන් මේ දැන් නිරිසත්‍ය කොහෙද ඉන්නේ දැන් මේ? දැන් තාම ඉන්නේ කොහෙද? වේතරිණි නදියේ. වේතරිණි නදියේ රැළට උඩ යනවා පහත් වෙනවා උඩ යනවා පහත් වෙනවා දුක් විඳින්න ඉන්නවා නේද? හරියට කවුරු වගේද දැන් ගංගාවක ඉන්නේ? මාළුවෙක් වගේ නේද? අර සැඩ පහරට හෙට යනවා මෙහෙට යනවා උඩ යනවා පහත් වෙනවා. දැන් උතෙන් එන මේ වැද්දෙක් මොකද කරන්නේ? බිලි පිටක් දාලා මාළුවා දෙනවා. දැන් මෙතන බලන්න කියන කතාව. තමේනම් භික්කවේ නිරයපාලා මහණෙනි නිරයපාලා දැන් නිරිපල්ලෝ ඇවිල්ලා තන් ඒනම් ඒ පුද්ගලයා බලිසේන උද්ධරිත්තා. බලිස කියන්නේ මොකේද? ඔව් බිලි කොක්ක නේද? බලිසේන උද්ධරිත්තා. ඒ විදිහට බිලියක් දාලා උද්ධරිත්තා. ඉහළට ඔසවලා තලයේ පතිත්තහපෙත්වා ඒ මහන්සු. අර නිකන් මාළුව ගොඩට දැම්මගේ මෙහා තීරේ තැම්පත් කරලා තියලා ඒව මහන්සු. මෙන්න මේ විදිහට ප්‍රකාශ කළහ. අම්භෝ පුරිස එම්බා පුරුෂය කිං ඉච්ඡසි. තෝ දැන් කුමක් කැමති වෙහිද නේද? මෙච්චර කාලයක් කල්පනා කරන්නකෝ අර අවීචි නරකේ ඉඳලා කොච්චර දුරක් මෙයා ගෙවාගෙන ඉඳලා පිච්චි ඉඳලා නේද? ගූත නිරයට වැටිලා, උණුවලු නිරයට වැටිලා, ඉඹුල් කටුවර නැගලා, වේතරණී නදියේ පීනලා දැන් ඔන්න මාළුවා වගේ ගොඩට දාපු වෙලාවේ අහනවා දැන් මොකද්ද කැමති කියලා. සෝ ඒව මාහ එයා කිව්වා jigacchito asmi bhante. jigacchita කියන්නේ බඩගිනි නේද? භන්තේ ස්වාමීනි jigacchito asmi මම කුසගිනි ඇත්තෙක් එමි. මට දැන් බඩගිනි හොඳටම. තමේනම් භික්කවේ නිරයපාලා. දැන් බඩගින්නට මොකද කරන්නේ? නිරයපල්ලෝ. තං ඒනං ඒ පුද්ගලයාව තත්තේන අයෝ සංකුණා මුඛං විවරිත්වා. තත්තේන ඊ타ම රත්තුණු අයෝ සංකුණා යකඩමය වූ උලකින් මුඛං විවරිත්තා. මේ මුඛය විවර කරලා ආදිත්තේන සම්පජ්ජලිතේන සජෝති භූතේන. ওই වචන තුන මතක තියාගන්න. මේක කියන්නේ මේ හොන්දටම පිච්චි දැවෙන එකක් ගැන. ඒ යකඩ ලෝහ කූර හොන්දටම දැන් රත් වෙලා තියෙන්නේ. සජෝති භූතේන. ඒකෙන් මේ මුව විවර කරලා තත්තං ලෝහගුලං ඊ타ම රත්තුණු ලෝහගුලියක් මුකේ පක්කිපන්ති. කාටට ඔබනෝ ආදිත්තං සම්මජ්ජලිතං සජෝති භූතං. ඒකත් අර උල අර එබව උල යම්තාක් රස්නේද පිච්චෙනවද ඒ වගේ ලෝහ ගුලියත් හරිම රස්නේ නේද පිච්චෙනවා. ඒ බඩිකිනිනේ කීවේ. ඉතින් බඩිකින්නට වුණ කණ්ඩ දුන්න එක. බඩිකින්නට කණ්ඩ දුන්න ලෝහ ගුලිය. සෝ තස්ස මොකද වෙන්නේ? ඔට්ටම්පි ඩයිහති. ඒ ලෝහ ගුලිය මේ නිරසත්‍යගේ ඉස්සල්ලාම ඔට්ටම්පි ඇතුල් කරද්දීම මේ තොල් පටවල් ටික පුච්චනවා. මුඛම්පි ඩයිහති. ටිකක් දුර ගිහපාම සම්පූර්ණ මේ මුඛය පිච්චි යනවා. ඊට පස්සේ කන්ටම්පි ඩයිහති. මේ බොටුව පිච්චෙනවා. උරම්පි බොටුවෙන් පොඩ්ඩක් පහළට ගිහපාම සම්පූර්ණ මේ උර ලය පුච්චෝගෙන යනවා. ඊට පස්සේ අන්තම්පි බඩවැල අන්තගුණම් කියන්නේ කුඩා බඩවැල. කුඩා බඩවැල පුච්චගෙන යනවා. අන්තගුණම්පි ආදාය උරම්පි ඩයිහති. උරත් පුච්චනවා. අන්තම්පි අන්තගුණම්පි ආදාය අදෝ භාගා නික්කමති. අන්තිමට මේ අන්ත්‍ර කුඩා අන්ත්‍ර මෙව ටිකත් ඇදගෙන අදෝ භාගා නික්කමති. ශරීරයේ අදෝ භාගයෙන් ඒ සත්‍යයේ එළියට ගලාගෙන යනවා කියලා කියනවා අර ලෝහ ගුලිය. නේද? ලෝහ ගුලිය. ඉතින් හොඳට රත් වෙලා තියෙන ලෝහ ගුලිය බඩකින් ඉන්න මිනිසයාට නේද? මොනවද ඕන කියලා අහපුවම කණ්ඩ ටිකක් ඉතින් දුන්න කන්න. රත්තුණු යකඩ ගුලියක්. ඉතින් කාපුවන් පස්සේ මේවා පුච්චගෙන ගිහිල්ලා අන්තිමට අදෝ භාගයෙන්
මුළු ශරීරෙම ඩැහැගෙන යනවා. ඒකයි ඉතින් දුක තමයි මේ කියන්නේ නේද? සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදේති. ඔහු එහි ඊටාම දුක් මේ තීව්‍ර වූ කටුක වූ වේදනාවන් අත්විඳිනවා. හැබැයි මැරෙනවද? නෑ. යාවනතං පාපං කම්මං බයන්ති. යම්තාක් යාගේ පාප කර්මයේ අවසාන නොවේද? ඒතාක් ඔහු කලුරිය කරන්නේ නැහැ කියලා කියනවා. බලන්න අට කතාවේ කියනවා තත්තේන අයෝසංකුණා තත්තේන අයෝසංකුණා ඉති අර රත්තුණු ලෝහකෝරකින් මුකං විවරිත්වා කියවනේ කට අරිනවා කියවනේ තේන jigатthitෝම් හි මුත්තේ ඔහු විසින් නිරි සත්‍යය විසින් මට දැන් බඩිකිනී කියලා මෙන්න මෙහෙම කී කල්හි මහන්තං ලෝහපච්චින් ඊතා විශාල ලෝහ පැසක් කූඩයක් ලෝහ ගුලාණං පූරෙත්වා නේද යකඩ ලෝහ ගුලි වලින් පුරවලා තං උපගච්ඡanti ඔහු කරා සමීප කරනවා නැත්නම් ඔහු වෙතට එනවා සෝ ලෝහ ගුල භාවං ඤත්වා දන්තේ සම්පුසේති ඒ දැන් නිර්සත්‍ය ගාවට අරව ටික ගෙනපුවා මොකද කරන්නේ දැනගන්නවා මේ තියෙන මොනවද ලෝහ ගුලි කියලා දැනගෙන මොකද කරන්නේ ඤත්වා දැන දන්තේ සම්පුසේති මේ දත් ටික සම්පුසති කියන්නේ හොඳටම වහ ගන්නවා කිටි කිටි ගාවෙන්න සම්පුසේති අතස් ඉක්බිති තේ ඒ නිරිපල්ලෝ තත්තේන අයෝසංකුණා ඊතාම රත්තුණු යකඩ කූරකින් තස්ස මුඛං විවරಂತಿ ඔහුගේ මුඛය විවර කරනවා තම්බ ලෝහ ධාරේහි මහන්තේන ලෝහ කටාහේන තම්බ ලෝහං උපනෙත්වා ඒව මේවං කරොන්ති ඒක ඊළඟ කොටසට තමයි එන්නේ අර තම්බලෝහ ධාරේහි මහන්තේන ලෝහ කටාහේන තම්බලෝහං උපනෙත්වා මහත් වූ ලෝහ කටාරමකින් මේ කියන්නේ ලෝදිය මෙතන ගෙනහලා මේ විදිහට කරනවා කියලා නේද ඒ චූටි කොටස අපට කියන්නට පෙළට පොඩ්ඩක් යන්නට එනවා පෙළත් ඒ කියන කොටස අපි පොඩ්ඩක් කියමු නේද ඊළඟ ඡේදෙ සමේනම් වික්ඛවේ නිරෝපාලා ඒව මාහංසු අම්බෝ පුරුෂ කිං ඉච්ඡසීති සෝ ඒව මාහ පිපාසිතෝස්මි භන්තේ භන්තේති සමේනම් වික්ඛවේ නිරේපාලා සත්තේන අයෝසංකුණා මුඛං විවරිත්තා ආදිත්තේන සම්පජ්ජලිතේන සජෝති භූතේන සත්තං සම්බලෝහං මුඛේ ආසින්චන්ති ආදිත්තං සම්පජ්ජලිතං සජෝති භූතං තං තස්ස ඔට්ටම්පි ඩයිහෙති මුඛම්පි ඩයිහෙති කන්තම්පි ඩයිහෙති පුරම්පි ඩයිහෙති අන්තම්පි අන්තගුණම්පි ආදාය අදෝභාගා නික්කමති සෝ තත්ත දුක්ඛා තිප්පා කටුකා වේදනා වේදිත නචතාව කාලං කරෝති යාව නතං පාපං කම්මං ධ්‍යාන්ති හෝති මහණෙනි නිරේපාලා නිරිපල්ලෝ තංගේනං ඒවං ආහංසු අපිට මෙන්න මෙහෙම කීවා කොහොමද දැන් මුලින් මොනවද ඕන කියලා අපුවම බඩිකිනී කියවනේ දැන් අහනවා කිං ඉච්ඡසි කොමකටද තෝ කැමති වෙන්නේ පිපාසිතෝසි භන්තේ ස්වාමීනි පිපාසිතයි බොන්න ඕන මොනවා හරි තමේනම් භික්කවේ මහණෙනි ඔහුට නිරිපල්ලෝ තත්තේන අයෝසංකුණා මුඛං විවරිත්තා ආය වතාවක් රත්තුණු යකඩ කූරකි මේ මුඛය විවර කරලා ආදිත්තේන සම්පජ්ජලිතේන සජෝති භූතේන ගෙනිගෙන දවන පිච්චෙන තත්තං තම්බලෝහං මුඛේ ආසින්චන්ති ඊතාම රත්තුණු තම්බලෝහං කියන්නේ ලෝහ දිය නේද රත්තුණු ලෝහය කියලා කියන්නේ ඒක දැන් මේ ඝන ස්වභාවය නෙමෙයි තියෙන ද්‍රව ස්වභාවය බොන්න පුළුවන් තම්බලෝහං මුඛේ ආසින්චන්ති මේක දැන් කට ඇරලානේ තියෙන්නේ ඉතින් කටට වක් කරනවා තං තස්ස ඔට්ටම්පි ඩයිහෙති එයාගේ තොල්පොට පුච්චනවා මුඛම්පි ඩයිහෙති මේ මුඛයත් පුච්චනවා කන්ටම්පි ඩයිහෙති කන්ටේ කියන්නේ උගුර බොටුව පුච්චනවා උරම්පි ඩයිහෙති මේ ලය පුච්චගෙන යනවා අන්තම්පි අන්තගුණම්පි ආදාය අදෝ භාගා නික්කමති අදෝ භාගේ මේ බඩවැල් ටික ඇදගෙන එළියට යනවා කියලා කියනවා නේද? ඇයි ඒ තරමටම ඉතින් මේක රස්නේ ඉලෝදිය කියන එක. පුච්චගෙන බඩවැල් ඇදගෙන එළියට යන්නට තරම් කොයිතරම් මේ
රස්නයක් කුණුසුමක් තියෙන්නට ඕනද නේද? විරේ කරළු පෙත්තක් කනසපුවාම කොහොම අමාරුද නේද? ඉතින් මේකක් වළඳපුවානේ මේකක් ඉතින් පෙව්වහම ලෝදිය ටිකක් පෙව්වහම බුකු බඩවල් ඇදගෙන යනවා කියලා තේරෙද්දි කොහොම අමාරුවක් විඳිනවද? හැබැයි ඉතින් මැරෙනවද? නෑ. යාවනතම් පාපං කම්මං යන්ති හෝති යම්තාක් අවසන් නොවේ දේ කර්මයේ ඒතාක් මියා මැරෙන්නෙත් නැහැ කියලා කියනවා. මැරෙන්නෙත් නැහැ. ඉතින් ඒ කතාව තමයි අර අට කතාවේ අන්තිමට කීවේ. ඒ ඡේදෙම කිව්වොත් තත්තේන අයෝ සංකුණායිති ඒ රත්තුණු යකට කූරකින් කියලා මේ කීවේ. jigacchitoomhi butte බඩිකිනී කියලා කීවහම මහන්තං ලෝහපච්චින් ලෝහගුලානං පූරෙත්වා තං උපගච්ඡanti. ඊතා විශාල පැසක මේ ලෝහගුල ටිකක් පුරවගෙන ඇවිල්ලා ඔහු සමීප කරනවා නේද? සමීපයට එනවා. සෝ ලෝහගුල භාවං ඤත්වා දන්තේ සම්පුසේති. යා මේවා ලෝහගුල කියලා දැනගෙන දත් ටික වහ ගන්නවා. අතස්ස ඉක්බිති තේ ඒ කියන නිරිපල්ලෝ අර රත්තුණු ලෝහකූර මේකේ ඔබලා මුඛං විවරಂತಿ. මුඛය විවර කරනවා නේද? ඒ ඉතින් මේක ඇතුළට ලෝහකූරයක් ගහද්දී එතකොට තවදුරටත් වහගෙන ඉන්න එක නෙමෙයිනේ සැප. කොහොම හරි කට අරිනවා. අරපු ගාම මොකද කරන්නේ? ලෝහගුලිය ඔබනවා. ලෝහගුලිය ඔප්පුවා මේක ඉතින් පිච්චිලා යනවා. තම්බලෝහ ධාරේහි මහන්තේන ලෝහ කටාහේන. ඊතා විශාල වූ ලෝහ කටාරමකින් තම්බලෝහං උපනෙත්වා. ඒ කියන මේ අර තඹ දිය කරපුනේ ලෝදිය මෙයා ගාවට ගෙනහලා ඒව මේවන් කරොන්ති. මෙන්න මේ කියපු විදිහට මෙයාගේ කටට වක් කරනවා නේද? ඒ හදලා තියෙන්නේ තම්බලෝහ ධාරේහි. ඒත් කියන්නේ ලෝදිය ධාරාවන්ගේ කියන අදහස් තමයි මෙතන ගන්නට. තඹ ලෝදිය ධාරාවන්ගෙන් හැදුණු විශාල ලෝහ කටාරමක්. ඊට පස්සේ කියන පුන මහානිරයේ ඉති එවං ආයත් මියා මහානිරකයට ඇදලා දානවනේ.